පුන් සැමදා ඔබ ළඟින් पिता पुत्रया स्प्रीतु सान्तुनम् त्रित्वये एकम देवोत्तमयानन् वහන්සේට स्तोत्र වේවා ආදිවාක්මේ දෙනුම් නිතිපතා අනන්ත කාලේදී ජේසු පිහිටයි ඉඩ දෙන්න සමිඳුන්ට ඔබේ මගේ ජීවිත වෙනස් කරන ඉඩ දෙන්න සමිඳුන්ට ඔබේ මගේ ඇතුළාන්තය නිදහස් කරන ඉඩ දෙන්න සමිඳුන්ට ස්වාමින් වහන්සේගේ බලය ස්වාමින් වහන්සේගේ සුවය ස්වාමින් වහන්සේගේ නිදහස අත්දකින්න මා ප්‍රේමවන්ත සොයුරු සොයුරියනි වර්බුම් රූපවාහිනී නාලිකාව සජීවීව අදත් ස්වාමින් වහන්සේව ඔබේ නිවසට රැගෙන එනවා. නිවසේ ඉන්න ඔබ ජීවත් වෙන්න පුදුමාකාර අරගලයක යෙදෙන වෙලාවක්. අම්මා තාත්තා දුව පුතා මේ සියලුම දෙනා ජීවිතේ ගැට ගහ ගන්න ලොකු සටනක නිරත වෙලා ඉන්න වෙලාවක්. ජේසුගේ ආදරය ඔබේ මගේ ජීවිතයට නැත්තම් මා ප්‍රේමවන්ත සොයුරු සොයුරියනි ඔබට මට ජීවිතයක් නැහැ. උන්වහන්සේගේ බලය අපි අත්දකිද්දි තමයි ඔබේ මගේ ජීවිතවල වෙනස්කම් ඔබේ මගේ ජීවිතේ සාර්ථකත්වයකට ඔබව මාව රැගෙන යන්නේ. මේ වෙලාවේ සමහර වෙලාවට අම්මා තාත්තා විතරක් ඔබේ ගෙදර තනි වෙලා ඇති. ඒ අම්මා තාත්තගේ දුව පුතා ඒ අම්මා තාත්තව අතහැරලා විවාහ වෙලා විදේශ රටක රාජකාරී කරනව වෙන්න පුළුවන්. මෙන්න මේ වෙලාවට තමයි ඒ අම්මට තාත්තට ඇස්වලට කඳුළු වෙන්නේ. ජීවිතේ මම තනි වෙලා ජීවිතේ ස්වාමි පුරුෂයා භාර්යාවේ හැටියට අපි තනි වෙලා අපේ ජීවිතේ කඩාගෙන වැටිලා නේද කියලා හිතනවා ඇති. නමුත් ඔබ තනි වෙලා නැහැ. ජේසුගේ ආදරය ඔබ නොදන්න වෙලාවක ඔබ නොහිතන වෙලාවක ඔබේ ජීවිතය බලවත් කරනවා. උන්වහන්සේගේ ආදරය මහා සාගරය වගේ. උන්වහන්සේගේ ආදරය උස් කඳුහෙල් වගේ. අපිට නිමාවක් නැහැ. සීමාවක් නැහැ උන්වහන්සේගේ ආදරයට. මා ප්‍රේමවන්ත සොයුරු සොයුරියනි. ජීවිතේ වේදනාවට ණයබරට හිර වෙලා ඉන්න ඔබ ඔබේ ජීවිතේ දරුවෝ සමහර වෙලාවට කියනවා ඇති තාත්තේ මම උදේට කෑවා මට බඩගිනි දවල්ට කාගන්න බැරුව ඒ වේල් තුනම කාපු ඔබේ මගේ ජීවිතය වේල් දෙකකට සීමා වෙච්ච කොටු වෙච්ච වෙලාවක ඔබේ දරුවෝ බඩගිනි කියලා කෑ ගහන වෙලාවක සමහර වෙලාවට ඔබේ දරුවෝ කියනවා නම් තාත්තේ මට ටියුෂන් පන්තියට යන්න සල්ලි නැහැ.
මට ඇඳුමක් ගන්න සල්ලි නෑ කියලා ඔබේ දරුවෝ ඔබට කියන වෙලාවක අම්මා තාත්තා ඒ අයට පේන්නේ නැතිව හැංගිලා අඬන වෙලාවක් තියෙනවා. මේ වෙලාවේ තමයි ජීවමාන ස්වාමින් වහන්සේගේ කටහඬ ඒ අයට ඇහෙන්නේ. මං ඔබට ආදරෙයි. ඇයි ඔබට තේරෙන්නේ නැද්ද? මං ඔබට ගොඩාක් ආදරෙයි. ඒ උන්වහන්සේගේ සෙනෙහස, උන්වහන්සේගේ ප්‍රේමය අපිට හිතා ගන්න බෑ. ඒ සෙනෙහස ගලාගෙන ගියේ මට ජීවිතය දෙන්නයි. ඒ උන්වහන්සේගේ රුධිරය ගලාගෙන ගියේ මට අලුත් ජීවයක් දෙන්නයි. එහෙමනම් ඒ සෙනෙහස මට දැනෙනවා. ඒ කල්වාරියේ ගලාගෙන ගිය රුධිරය මට අලුත් බලාපොරොත්තුවක් දුන්නා. මට අලුත් ජීවිතයක් දුන්නා. එහෙමනම් ඇයි මම අඬන්නේ? ඇයි මං කඳුළු සලන්නේ? උන්වහන්සේගේ රුධිරය, උන්වහන්සේගේ සෙනෙහස, උන්වහන්සේගේ ආදරය හැමදාමත් ඔබේ මගේ ගෙදර මේ ඔබ මේ මොහොතේ වර්බුම් රූපවාහිනී නාලිකාව ඉස්සරහා ඉන්න ඔබට මට දැනෙන්නට ඕනේ. එහෙමනම් අපි ගායනා කරමු. ඒ රුධිරය ගලාගෙන ගියේ මා නිසයි. ඒ සෙනෙහස ගලාගෙන ගියේ මා නිසයි. සෙනෙහස ගලා ගියා ජීසුනේ මට ආදරේ නිසා. ඒ ආදරේ මට දැනෙනවා ජීසුනේ. රුධිරේ ගලා ගියා. ඒ රුධිරයෙන් මට පණක් ආවා ජීසුනේ. මගේ පව් බර නිසා. ස්තුති ජීසුනේ. ඕ ජේසුනේ මට හිතාගන්න බෑ ජේසුනේ. මම වැටෙන හැම වෙලාවකම මට දැනෙනවා කවුරු හරි කෙනෙක් මාව අතින් අල්ල ගන්නවා. ඒ දැනිච්ච හැම වෙලාවකම මම ජේසුට කිව්ව හදවතින්ම ජේසුනි මම ඔබ වහන්සේට ගොඩාක් ආදරෙයි. ඒ ආදරය තුල තමයි හැම බාධකයක්ම මම ජයගෙන අද ඔබ මම මේ ජීවිතය ගත කරන්නේ. මට පුදුමයි ජේසුනි ඔබ වහන්සේ මට වටිනාකමක් දුන්නා. ඒ වටිනාකම තමයි මගේ ටැලන්ට් වලට මම අද ඔබ වහන්සේට ඔබ වහන්සේගේ පාමුල දනින් වැටිලා ඒ දුන්නු හැම ටැලන්ට්ුවක්ම ඒ දුන්නු හැම වරප්‍රසාදයකටම ඒ විතරක් නෙමෙයි මට අම්මා තාත්තා හම්බ වුණා. ඒ අම්මා තාත්තා මට ගොඩාක් ආදරෙයි. ඒ නිසා මම ඔබ වහන්සේට හදවතින් කියනවා මගේ අම්මට තාත්තට මම ආදරෙයි. ඒ අම්මා තාත්තා මම ළඟ ඉන්න නිසා මම ඔබ වහන්සේට ස්තුති කරනවා ජේසුනේ. සමිඳුනි ඔබ මා ගැන සිතන්නට මා සතු වටිනා කම කිවදෝ. සමිඳුනි ඔබ මා ගැන සිතන්නට මා සතු වටිනා කම කිවදෝ. සිතාගන්න බෑ පිරිදුනි මාට විතරම් ඔබ ආදරේ ගියා. විතරම් ඔබ ආදරේ ගියා. සෙනෙහස ගලා ගියා. මට දැනෙනවා ජේසුගේ සෙනෙහස. මට ආදරේ නිසා. ඒ ආදරයට ගොඩාක් ස්තුතියි ජේසුනේ. අලුත් ජීවිතයක් අලුත් බලාපොරොත්තුවක් දෙන්නයි. මගේ පව් බර නිසා. ඔව් ජේසුනේ ඔබ වහන්සේ මගේ එකම ස්වාමියානෝ කියලා මට දැනෙනවා.
ඔබ වහන්සේ තමයි මේ ණයබරින් හිරවෙච්ච මට ජීවිතේ ජීවත් වෙන්න මම එපා වෙලා මට ජීවිතේ නැති කරගන්න තැනට මම ආවා එක වෙලාවක. හැබැයි ඔබ වහන්සේ මට පණිවිඩයක් දුන්නා. ඒ තමයි ඔබ වැටෙන හැම වෙලාවකම මං ඔබේ ජීවිතේ පිටිපස්සේ හිටපු එකම ස්වාමියානෝ මමයි. ඔබේ ජීවිතේ වැටෙද්දී එසෙව්වේ මමයි. ඒ නිසා ඔබ මාව විශ්වාස කරනවා. ඒ විශ්වාසයට මං ඔබට ගොඩක් ආදරෙයි පුතේ දුවේ. ඒ නිසා ජේසුනි ඒ ජේසුගේ ආදරයට මම හදවතින්ම තුති පුදනවා ජේසුනි. ඔබ මැව් සෑමදේ මට බාර දුන්නේ මට විශ්වාස නිසායි, මාව විශ්වාස නිසායි ජේසුනි. ඒ නිසා ඔබ වහන්සේට ස්තුතියි ජේසුනි. ඔබ මැව් සෑමදේ මටම බාර දී යටත් කරන්නට මා කවුද? ඔබ මැව් සෑමදේ මටම බාර දී යටත් කරන්නට මා කවුද? සත් සමුදුරේ සෑම සතුන් කෙරේ අධිපති කම දුන් සමිදේ බලය දුන්න දිවිනේ. ගෙදරින් හැමෝම අපි කියමු සෙනෙහස ගලා ගියා. ඕ ජේසුනි ඔබ වහන්සේට ස්තුතියි. මට ආදරේ නිසා ඒ ආදරය මට ඕනේ ජේසුනි, මට දැනෙනවා. ඒ රුධිරය ගලාගෙන ගියේ මාව ජීවත් කරවන්නයි. ස්තුතියි ජේසුනි. සෙනෙහස ගලා ගියා. ජේසුනි මට ආදරේ නිසා. ස්තුතියි ජේසුනි. රුධිරය ගලා ගියා. මගේ පව් බර මගේ පෞකාරකම මම කාටද කියන්නේ ජේසුනි? මගේ වේදනාව මම කාටද කියන්නේ ජේසුනි? පෞකාර ජීවිතයට ඔබ වහන්සේ මට සමාව දෙන්න ජේසුනි. ඒ සමාව තුළ ඔබ වහන්සේ දුන්නු හැම වරප්‍රසාදයක් නිසාම මං ඔබ වහන්සේට තුති පුදනවා ජේසුනි. ඔබ වහන්සේ මාව මෙතනට ගෙනාවට මං ඔබ වහන්සේට තුති පුදනවා ජේසුනි. ඔබ වහන්සේගේ නාමයට ප්‍රශංසා වේවා ජේසුනි. ඔබ වහන්සේගේ නාමයට ස්තුතියි ජේසුනි. ස්තුතියි ජේසුනි. මට දුන්නු ජීවිතයට ස්තුතියි ජේසුනි. ස්තුතියි ජේසුනි. මම ලැබූ වරප්‍රසාද වලට තුති පුදනවා ස්තුතියි ජේසුනි. ස්තුතියි ජේසුනි. මම ලැබූ සෑම වරප්‍රසාදයකටම ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. හලෙලූයා. හලෙලූයා. හalleluya. හලෙලූයා. හalleluya. ඔබ වහන්සේගේ නාමයට මහිමය වේවා. මහිමය වේවා. දෙවිඳුන් බලවත් දෙවිඳුන් මට ජීවිතය බලවත් කරන්න උන්වහන්සේ මට ලොකු බලයක් දුන්නා. ඒ බලය මම අනිසි විදියට පාවිච්චි කරේ නෑ ජේසුනි. ඒ සුවය නිසා මම අද මෙතන ඉන්නවා. ඒ ඔබ වහන්සේගේ සුවය, බලය, ශක්තිය මගේ ජීවිතයට දැනෙන්නේ මම හැම කන ආහාර වේලක් වගේ, මම ලබන පෝෂණයක් වගේ ඔබ වහන්සේගේ වචනයත් එක්ක මම මේ මොහොතේදී ඒකාත්මික වෙලා ඉන්නවා. අද ඔබ වාසනාවන්තයි. ඒ වර්බුම් රූපවාහිනී නාලිකාව ඔබේ ගෙදරට ස්වාමින් වහන්සේව රැගෙන එනවා. සමහර වෙලාවට රූපවාහිනිය දිහා බලාගෙන ඉන්න ඔබ නොදැනුවත්වම ඔබව ස්වාමින් වහන්සේ ස්පර්ශ කරනවා. සමහර වෙලාවට ඔබ නොදැනුවත්වම ඔබේ නම කියලා කතා කරනවා.
ඒ වෙලාවට ඔබට පුදුම හිතෙන්න පුළුවන් ස්වාමින් වහන්සේ ඔබේ ගෙදර ඉන්නවා. ඔබේ ගෙදරට එන්නේ ස්වාමින් වහන්සේ ඔබේ වේදනාව, ඔබේ ණයබර, ඔබේ හැම ප්‍රශ්නයක්ම, ඔබේ සුව කරගන්න බැරි හැම රෝගයක්ම උන්වහන්සේ දකිනවා. අපි දකින්නේ නැහැ. වෛද්‍යවරුන් පවා මිනිස් මනසින් බලලා, මිනිස් මනසින් කරන්න පුළුවන් ඒ හැම දෙයක්ම කරලා බැරිම තැන වෛද්‍යවරු පවා කියනවා අපේ කටයුත්ත ඉවරයි. දැන් තියෙන්නේ ඔබ අදහන ස්වාමින් වහන්සේගේ කටයුත්ත. එහෙමනම් ඒ ස්වාමින් වහන්සේගේ සුවය, දෙවිඳුන්ගේ බලවත් ක්‍රියාව, ස්වාමින් වහන්සේගේ ඒ ස්පර්ශය, ස්වාමින් වහන්සේගේ ආදරය මේ මොහොතේදී අපි ගීයකට හරවන්නට යනවා. ඒ උන්වහන්සේගේ බලය අපි මේ මොහොතේදී ගීයකින් ගායනා කරන්නට යනවා. ගෙදර ඉන්න ඔබ අම්මේ තාත්තේ ලැජ්ජ වෙන්නට එපා. ඔබේ දුව පුතා ඔබේ ළඟට ගන්න. ඔබේ ආච්චි සීයා ඔබ ළඟට ගන්න. ඒ අය ලොකු රෝගයකින් පෙළෙනවා නම් ඒ අයව ළඟට අරගෙන ඒ අයගේ හිසමස ඔබේ දෑත් තියලා ඒ අය දිහා බලාගෙන ස්වාමින් වහන්සේට ඒ අයව බාර කරන්න. මේ දෙවිඳුන්ගේ බලවත් ක්‍රියාව මේ මගේ දරුවන් පිටත්, මගේ පිටත්, ස්වාමි පුරුෂයා මගේ අම්මා තාත්තා පිටත් පතිත කරන්න ස්වාමිනී. ඒ අයට සුවය ගලාගෙන යන්න මේ මොහොතේදී සලස්වන්න කියලා අපි දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා. දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට පේනවා. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා. දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට පේනවා. ඉහළ ආසේ පොළොව තලයේ පුදුම දෙවිඳුන් කරයි. ඉහළ ආසේ පොළොව තලයේ පුදුම දෙවිඳුන් කරයි. ඕ ජේසුනේ, ඉහළ අහසේ හිටියත්, පොළොව තලයේ මා සමග හිටියත්, ඔබ වහන්සේ මා සමගත්, මගේ පිටුපසින් මට ඉදිරියෙන් ඔබ වහන්සේ මගේ සුවය අරගෙන යනවා. මගේ බලය අරගෙන යනවා. මගේ ආදරය අරගෙන යනවා. එවිට මගේ ජීවිතයට නව පණක් දුන්නේ ස්වාමිනී ඔබ වහන්සේයි. රෝගයේදී මා සුව කෙරූ, විපතේදී මා ළඟ විසූ, දෑතින්ම මා වට කෙරූ පියතුමිනි, අද ඔබයි මගේ රජ්ජුරුවෝ, ඔබයි මගේ රජතුමානෝ, ඔබයි මගේ විශ්වයට අධිපතියානෝ, ඔබයි මගේ දිව්‍ය වෛද්‍යවරයානෝ. අපි ගායනා කරමු. රෝගයේදී මා සුව කෙරූ, විපතේදී මා ළඟ විසූ, දෑතින්ම මා වට කෙරූ පියතුමනි ඔබමයි රජු. රෝගයේදී මා සුව කෙරූ, ඒ දෙවියන් වහන්සේ ඔබත් එක්ක ඉන්නේ. ඒ දෙවියන් වහන්සේව සුවපත් කරන්නේ වෙන කවුරුත් නෙවෙයි. යන උන්වහන්සේට ඔබමයි රජු. මේ දැත් වීතල දෙවියන් වහන්සේට කියන්නේ පොළොව තලයේ ඒ දෙවියන් වහන්සේ ඔබව සුවපත් කරන්නේ. අද මේ වසංගතේ ඔබේ ගෙදර ප්‍රශ්නේ ඒ දෙවියන් වහන්සේ ඔබේ ආලින්දේ ඉන්නේ. ඔබේ දරුවා තුල ජීවත් වන්නේ, ඔබේ ප්‍රශ්නේ තුල ජීවත් වන්නේ. ඉහළ ආසේ බාරගෙන සියල්ල උන්වහන්සේට, බාරගෙන උන්වහන්සේට සියල්ල උන්වහන්සේ සතුයි. ඒ මහා බලයයි අපි අත්දකින්නේ අම්මේ තාත්තේ. ඒ දෙවියන් වහන්සේ මගේ ජීවිතේ, ඔබේ ජීවිතේ සුව කරන එකම තැනන් වහන්සේ. ඒ දෙවිඳුන් කරයි, පුදුම දෙවිඳුන් කරයි. ප්‍රශංසා වේවා. ස්තුති.
ස්තුති ස්වාමිනී. ස්තුති ස්වාමිනී. ඒ මහා මහිමය මහිමය. ප්‍රශංසා වහන්සේට. Hallelujah. Hallelujah. Sudi. Thank you, Jesus. Praise the Lord. Praise the Lord. ස්තුතිය ප්‍රශංසාව ඔබ වහන්සේටමයි. ආමෙන්. ආමෙන්. ඔබ ස්වාමින් වහන්සේ වෙතට හැරෙමු. අද උන්වහන්සේට දෙයක් තියෙනවා ඔබට කියන්නට. අද මම ගත්තේ දේව වචනය ජොම් තුමාගේ සුවිශේෂයේ 6 වන පරිච්ඡේදයේ 60 වන වගන්තියේ සිට 69 දක්වා. ඔබ ළඟ ඔබ දැහැතේ සුදු වචනේ තියෙන්නට ඕන. ජොම් තුමාගේ සුවිශේෂයේ 6 වන පරිච්ඡේදයේ 60 වන වගන්තියේ සිට 69 දක්වා. යසු විට උන්වහන්සේගේ ශ්‍රාවකයෝ බොහෝ දෙනෙක් මේ දරා ගන්නට බැරි කීමකි. එතුමාණන්ට සවන් දී සිටිය හැක්කේ කාටදැයි තමන් අතරේ කතා කරගත්ත. ශ්‍රාවකයන් මෙසේ මැසිවිලි කියන බව ජේසුස් වහන්සේ දිවසින් දැන ඔවුන් අමතා. මේ ඔබට අධෛර්යයට පත්වීමට හේතුවක්ද. එසේනම් මනුෂ්‍ය පුත්‍රයාණන් පෙර සිටි තැනට නගිනු ඔබ දුඩුවොත් කෙසේද? ජීවනය දෙන්නේ ආත්මය වේ. මාංශයෙන් කිසි ප්‍රයෝජනයක් නැත. මා ඔබට වදාළ වචන ආත්මයේද ජීවනයේද වෙයි. ඒත් නොහදන සමහරෙක් ඔබ අතරේ සිටිදී ඌ වදාළසේක. එසේ වදාළේ නොහදන්නු කවුද කියාත් තමන් වහන්සේ පාවා දෙන්නට යන්නේ කවරෙක්ද කියාත් ජේසුස් වහන්සේ මුල සිටම දැනගෙන සිටි බැවිනි. එහෙනුන් වහන්සේ නමුත් මාගේ පියාණන් වහන්සේගෙන් වරය ලැබූ කෙනෙකුට මිස අන් කිසිවෙකුට මා වෙතට පැමිණිය නොහැකි බව මා කිව්වේ ඒ නිසාය. මේ නිසා එවක් පටන් උන්වහන්සේගේ ශ්‍රාවකයෝ බොහෝ දෙනෙක් පසු බට වී තවත් උන්වහන්සේ අනුව නොගියහ. ජේසුස් වහන්සේ 12 දෙනා අමතා ඔබත් ඉවත්ව යන්නට සිතන්නහුදැයි ඇසුසේක. සීමොන් පේතුරු පිළිතුරු දෙමින් ස්වාමිනී අප කවරෙකු වෙතට යන්නද? සදාතන ජීවනයේ වචන ඇත්තේ ඔබ වහන්සේ වෙතය. ඔබ දෙවියන් වහන්සේගේ ශුද්ධවරයාණන් වහන්සේ බව අපි අදහමු. එසේම ඒ බව අපි දනිමුයි කිය. සුවිශේෂ වාක්‍ය එසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, මාක්තුමාගේ සුවිශේෂයේ තියෙනවා 10 වන පරිච්ඡේදයේ 35 වන වගන්තියේ ලස්සන වදනක්. අප ඉල්ලන දේ ඔබ අපට ඉටු කර දෙන සේක් නම් අපි කැමැත්තෙමු. අප ඉල්ලන දේ ඔබ අපට ඉටු කර දෙන සේක් නම් අපි කැමැත්තෙමු. මේ කවුද කියන්නේ? සෙබදිගේ පුත් ජාකෝබ්ද යොහන්ද උන්වහන්සේ ළඟට ඇවිල්ලා මේ වචන ටික කියනවා. හරි පුදුමයි. තේරුම් ගන්නට අපහසු මොහොතක්. මේ කියමන ඔබත් මාත් හරියට කල්පනා කරලා බැලුවොතින් මේ වර්තමාන ලෝකේ සුලභ කියමනක් ප්‍රකාශයක්. එහෙම නැත්නම් නිරන්තරයෙන් ඔබටත් මටත් ඇසෙන වදන්. මේක තමයි අපි අත්දකින්නේ අද. අද මිනිස්සු හැටියට මොනම දෙයක් කරන්න ගියාම පළමු තැන මොකද්ද දාන්නේ? අපිට මොනවද ලැබෙන්නේ? අපිට මොනවද ලැබෙන්නේ? ඊට පස්සේ තමයි
අපේ කතාව පටන් ගන්නේ වැඩ කටයුත්ත. කල්පනා කරලා බලන්න සමාජයේ අපි හැමදාම සමාජ මාධ්‍ය පුවත්පත් වල අපි කියවනවා අපි දකිනවා අහනවා මෙන්න මේ සුලභ දසුන. අද මිනිස්සුන්ගේ ජීවිතයට ඇවිල්ලා ඉවරයි මේ කතාව. එනිසා අද මොනව නැතත් තමන්ට යමක් ලැබුණොත් විතරයි ඒ දේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි කිතුරුමන් හැටියට ජීවත් වෙන්නේ අන්‍ය ආගමික පරිසරයක. අපි දකිනවා අපේ වටපිටාවේ අය කොයි ආකාරයකටද තමන්ගේ විශ්වාසයේ ජීවිතය ගෙනියන්නේ කියලා. ඒ නිසා මෙන්න මේ සිතුවිල්ල මේ කටයුත්ත මේ වචන අපේ දහම තුළට අපේ ආධ්‍යාත්මයට අපේ ක්‍රිස්තියානි ජීවිතයට ඇවිල්ලා ඉවරයි. අපි කොහොමද ඉල්ලන්නේ? අපි කැමති. නමුත් මට මේ දේ සිද්ධ වෙන්න ඕන. මේ දේ සිද්ධ වෙන්න ඕන. මේ මාක්තුමාගේ සුවිශේෂයේ ඒ 35 වෙනි වගන්තියේ කියනවා වගේ ඔබ වහන්සේ මේක අපි ඉටු කර දෙන්නව නම් අපි කොච්චර කැමතිද මේ කටයුත්තට. අපි බලන්න කල්පනා කරලා අපි ඒක නෙවෙයිද කියන්නේ කියලා. අපි ආඥාව බලන්න. අපේ ජීවිතේ ක්‍රියාදාමය බලන්න. මොකද්ද වෙන්නේ කියලා. උන්වහන්සේට බාර දෙන්නේ නැහැ. අපි උන්වහන්සේ තුළ ජීවත් වෙන බව අපි කොහොමද මිනිස්සුන්ට කියන්නේ? අපි කියනවා සුදු යාඥාව තුළ ස්වර්ගයේ වැඩ සිටින යාඥාව වහන්සේ කැමැත්ත. Your will be done. නමුත් අපි යාඥාව අපේ පෞද්ගලික යාඥාවේ මගේ කැමැත්ත. My will be done. එහෙම නොවුන තැන මොකද්ද සිද්ධ වෙන්නේ? අප දේව ආදර කරුණාවෙන් ඈත් වෙනවා. එනිසා මේ තාත්තේ දුවපුතේ අපි හරියට කල්පනා කරලා බලන්න මේ කාල පරිච්ඡේදය තුලත් හැමදාමත් ක්‍රිස්තියානි ජීවිතයේ අපි එදා ගෝලයන්ට වරදින්නට ඇති තේරුම් ගන්න බැරුව ඇති. නමුත් එහෙම ක්‍රිස්තියානි ජීවිතයක් ඔබට මට එන්න පුළුවන්ද? බෑ ප්‍රමාන්තේනි. අපේ ජීවිතේ මීට වඩා වෙනස් වෙන්නට ඕන. අපි ස්වාමින් වහන්සේට ඉඩ දෙනවද? අපේ ජීවිත කතාවේ උන්වහන්සේට කැමති දේ කරන්නට. නෑ, බොහෝ වෙලාවට එහෙම දෙන්නේ නෑ. මම ඔබ ගෙනියන්න කැමති ජෝෂුවාගේ කතාවට. ජෝෂුවා 24 වන පරිච්ඡේදයේ බලන්න සුදු බයිබලයේ පුරාණ කිවිසුමේ 1 සහ 2 වගන්ති 15-18. මේ ජෝෂුවා තමන්ගේ ජනතාව ගේනවා ශෙකෙම් රැස් කරන ශෙකෙම් වලට. ඇයි මේ රැස් කරන්නේ? දරා ගන්න බැරි තැනකට තමන්ගේ ජනතාව ඇදගෙන වැටිලා දෙවියන් වහන්සේව අමතක කරලා. ඔව් පැහැදිලි කරනවා. යට ගිය දවස ආබ්‍රහම්ගේද නාහෝර්ගේද පිය වූ තේරාවැනි නුඹලාගේ පියවරු යුප්‍රටිස් ගඟ ඈතට වාසය කරමින් අන් දෙවිවරුන්ට වැඳුම් පිදුම් කළෝය. සමිධානන් වහන්සේට වැඳුම් පිදුම් කිරීමට ඔබ සතුටු නැත්නම් ඔබ වැඳුම් පිදුම් කරන්න කැමති කවරෙකුටද කියා අදම තීරණය කරගන්න. හරි ලස්සනයි. නායකත්වයේ දෙද්දී නායකත්වයේ වටිනාකම පැහැදිලිව කියනවා. ඔබ තීරණය කරන්න. හැබැයි මේ දෙවියන් වහන්සේ අපිට ජීවිතයක් දුන්නා. අපිට પરම්පරාවක් දුන්නා. අපේ වහල්කමෙන් මුදව ගත්තා. ඒ නිසා මමත් මගේ පවුලත් මගේ දරුවෝත් ඒ දෙවියන් වහන්සේ තුලමයි තීරණය කරන්න. මිනිස්සු එකහණින් කියනව නෑ අපි දෙවියන් වහන්සේව අමතක කරන්නේ නෑ. ප්‍රියදල සහෝදර සහෝදරියනි, මෙන්න මෙතෙන්ට අපි එන්නට ඕන අපේ ජීවිතය තුළ උන්වහන්සේව ජීවමානව දකින්නට. උන්වහන්සේගේ ආදරය තුළ ජීවත් වෙන බව අපි කොහොමද මිනිසුන්ට කියන්නේ? හරි ලස්සන සිදුවීමක් ගියා. මම හිතන්නේ ඔබටත් එන්නට ඇති. පිටුමෙක් යනවා ලබන්න දෙන්නට රෝද පුටුවක ඉන්න දරුවෙක්. ඉස්සලාම රෝද පුටුවේ කියලා තේරෙන්නේ නැහැ. රෝද පුටුවේ කියලා තේරෙන්නේ නැහැ. ගිහිල්ලා ඒ පිටුමා මේ දරුවට කියනවා ලබන්න දෙන්න කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරයයි. ලබන්න දෙන්නේ නැහැ.
පස්සට ගිහලා කියනවා කම් එන්න කියලා. මිනිස්සු බලනවා මේ මොකද වෙන්නේ කියලා. මේ දරුවා රෝදපුර තල්ලු කරලා ඉස්සරහට එද්දී ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයයි කියලා කියනවා. ආයෙ පස්සට යනවා. මිනිස්සු කෑ ගහනවා what is this father? මොනවද මේ කරන්නේ? ඊට පස්සේ මොකද වෙන්නේ? උන්වහන්සේ අල්තාරයට යනවා. දැන් රෝදපුටුවේ ඉන්න දරුවට අල්තාරට රෝදපුටුවට යන්න බෑ. ඈතින් ඉඳලා කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරයයි. මිනිස්සු කුපිත වෙනවා. නමුත් මේ රෝදපුටුවේ ඉන්න දරුවා නැගිටලා යනවා ජේසුස් වහන්සේ ලබා ගන්න. මිනිස්සුන්ට එතකොටයි දැස් ඇරුණේ. මේ දරුවා නැගිටලා යනවා ජේසු ළඟට එකෙල්ලි බලාගෙන. ඉඩ දුන්න ජේසුට ඒ දේ කරන්නට. ඉඩ දුන්නා ජේසු ළඟට ගියා. මිනිස්සු හිතුවා මේ පාද පුංචි විහිළුවක් කරනවා මේ අබ්බගාත ළමයට නෑ. පෙන්නවා ස්වාමින් වහන්සේ ජීවමාන බව. අපි ඉඩ දින තැන උන්වහන්සේ අපේ ජීවිතේ මහා ප්‍රාතිහාර සිදු කරනවා. අපි ඉඩ දිනවා ධම්මි තාත්තේ. අපි හැමදාමත් උන්වහන්සේට කියන්නේ මේක කරලා දෙනවා නම් අපි කැමතියි. නමුත් අපි හදවතින් හිස් වෙන්නේ නැහැ ස්වාමින් වහන්සේට අපේ ජීවිතේ ප්‍රාතිහාර පාන්නට. එනම් මේ වදන් ඔබට හේවි. මේ වදන් ඔබේ ජීවිතේ මුමුණන්න. උන්වහන්සේට ඒ මහා ආදරය දෙන්න මේ වදන් තුළ පළමුවෙන්ම. අද අපි ඉඩ දීලා නැහැ උන්වහන්සේට. අපේ කැමැත්ත ඉටු කරන්නට අපි බොහෝ වෙලාවට උන්වහන්සේට කියන්නේ. මේ එහෙම දහමක් නෙමෙයි. අම්බේ තාත්තේ දුවේ පොතේ අපි දහන්නේ සම්පූර්ණ උන්වහන්සේට කැපවෙච්ච ජීවිතයක් තුළ අපි ජීවත් වෙන්නේ. අනේ නිසා තමයි උන්වහන්සේ මාගේ මාංශය අනුභව කරන්න මාගේ රුධිරය පානය කරන්න කියද්දී ඇයි මිනිසුන් අතහැරලා යන්නේ උන්වහන්සේව? මොනවත් හින්ද නෙවෙයි. මේ ධර්ම තේරුම් ගන්නට බෑ. ඔබ මාව අතහැරලා යන්නේ නෑ. පේතුරු කියලා. සදාතන ජීවනයේ වචන ඇත්තේ ඔබ වහන්සේ තුල පමණයි. අපි කාවෙතට යන්නද? You have the words of eternal life. අපි වචනේ තුල නෙවෙයි ක්‍රියාව තුල උන්වහන්සේ තුල රැඳී සිටින්නට ඕන. අපිට ප්‍රශ්න තියෙනවා, බාධාවන් තියෙනවා, ජීවිතේ පා වෙලා තියෙනවා. ඒ හැම දෙයක්ම උන්වහන්සේ දන්නවා. ජෝෂුවාගේ කතාව මමත් මගේ දරුවොත් මගේ පවුලත් ඒ දෙවියන් වහන්සේ තුළ ජීවත් වෙන්නේ. ඔවුන් දැක්කා තමන්ගේ ජීවිතයේ කොතනද තිබුණේ, දැන් ඉන්නේ කොතනද. අපි දකින්න ඕන අම්මේ තාත්තගේ පුතේ අපේ ජීවිත තුළ අපි මොනවද කරන්නේ. එනිසා උන්වහන්සේට ඒ ආදරය අපි දෙනකොට පෙරලා ඒ ආදරය උන්වහන්සේ අපිට දෙනවා. උන්වහන්සේ අපිට ආදරය දෙනවා. ඊට දෙන උන්වහන්සේට ඉටු කරන්න ඒ ආදරයේ මහිමයක් දකින්නට ප්‍රේමන්තේනි. දීලා බලන්න ඉඩ දෙන්න තැන ඔබ දකින්නේ දෙවියන් වහන්සේගේ මහා කරුණාව. දැන් මොකක්ද අපිට වෙලා තියෙන්නේ? කල්පනා කරලා බලන්න. ස්වාමින් වහන්සේ වතහැර යන්නේ ඇයි? උන්වහන්සේව හොයාගෙන එන ආපු අය ඒ අය කිව්වේ තමන්ගේ කොටස තමන්ගේ කැමැත්ත අයිති කරගන්නට. හැබැයි උන්වහන්සේ හයි ලස්සන කතාවක් අපිට මතක් කරලා දෙනවා මේ සුදෝ ලියවිල තුල.
දහම අනුව ඔබ වෙනස් වෙන්නට ඕන. උන්වහන්සේ දහමේ හරය මිනිස්සුන්ගේ අවශ්‍යතාවයට වෙනස් කළේ නෑ. කල්පනා කරලා බලන්න. මම දහමේ හරය අයිති කරගත්ත කෙනෙක්ද? දහමේ හරය අනුව මගේ ජීවිතය වෙනස් කරගත්ත කෙනෙක්ද? එහෙම කෙනෙක් නෙවෙයි නම් ඔබ සමහරලාට උන්වහන්සේව අතහැරලා යන්නට ගිහිල්ලා ඇති. පසුව ඔබ තේරුම් ගන්නට ඇති. සමහරවිට ඔබේ දරුවෝ, ඔබේ ස්වාමි පුරුෂයා, භාර්යාව මේ ක්‍රමවේදය තුළ දෙවියන්ව අතහැරලා යන්නට ඇති. තමන්ගේ කොටස ඉටු නොවන නිසා. ඒ නිසා උන්වහන්සේ ධර්මයේ හරය වෙනස් කළේ නෑ. කිසිම මොහොතක අපිට ඕන විදියට උන්වහන්සේක පවත්ව ගත්තා. උන්වහන්සේගේ ඉස්පිල්ලක් පාපිල්ලක්වත් මම වෙනස් කරන්නේ නෑ. ඇයි එහෙම කිව්වේ? එතන තමයි ජීවය තියෙන්නේ. ඒ තමයි උන්වහන්සේ තමයි එකම සත්‍ය. වෙන කවුරුත් නෙමෙයි අම්මේ තාත්තේ. ඒ සත්‍ය අපේ ජීවිතය අයිති කර ගන්න ඕන. ඒ නිසා ප්‍රියාදර සහෝදර සහෝදරි දෙවියන් ළඟට ගිහිල්ලා ලෝකයා කතා කරන විදියට අපි වෙනුවෙන් ඔබ වහන්සේ වෙනස් වෙන්න කියන්න එපා. ජෝෂුවා කිව්වේ නෑ දෙවියන් වහන්සේට මේ මිනිස්සු වෙනුවෙන් ඔබ වහන්සේ වෙනස් වෙන්න කියලා. අපි ජීවත් වෙන්නේ උන්වහන්සේට ඕන විදියට. එනිසා මේ සත්‍යතාවය ඔබේ මගේ ජීවිතේ හැමදාම අත්දකින්න ඕන සත්‍යතාවයක්. අපි කියනවා අර ප්‍රශ්න මේ ප්‍රශ්න අපි ඇදගෙන වැටිලා වෙන්න ඇති. නමුත් එහෙම හේතුවක් තියෙනවා. ඔබ මෙතෙක් කල්ලා මේ ක්‍රිස්තියානි ජීවිතේ ඔබ කියන්නේ දෙවියන් වහන්සේට වෙනස් වෙන්න කියලා. ජේසුස් වහන්සේට වෙනස් වෙන්න කියලා. ඒ නිසා මේ සුදෝ ලියවිල්ල අද කියපු ජොහන්තුමාගේ සුදෝ ලියවිල්ලේ ඒ කතා වණු මිනිස්සු අතහැරලා යන වගේ අපිත් අතහැරලා යනවා. නමුත් උන්වහන්සේ තුළ ඉදා ඒ පේදුරුලා දුන්නු පිළිතුරු අපි දෙන්න ඕන. කා වෙතට අපි යන්නද? ඔබ වහන්සේ තුළ පමණයි සදාතන ජීවනයේ වචන තියෙන්නේ. මේ වචන නෙවෙයි අත්දකින්න ඕන දේවල්. ක්‍රිස්තියානි ජීවිතය අත්දැකීමක් කරා ඔබ ගෙනියන්නේ නැත්නම්, ඒ අත්දැකීම තුළ අනිත් කෙනාව උන්වහන්සේ කරා ගෙනෙන්නේ නැත්නම් අපි හැමදාම එකම තැන පල් වෙන මිනිස්සු. එනිසා මේ වසංගත පීඩනයන් කියලා කියන්නේ ස්වාමින් වහන්සේ ඔබේ ජීවිතයේ මේ සත්‍යතාවය අවබෝධ කරගන්නට දුන්නේ. ඔබේ ගෙදර ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි කාටවත් වෙනස් කරන්න බෑ ඒක. මේ හැඩතල ගන්න ඕන ඔබේ මගේ ජීවිතයේ මේ හැම ප්‍රශ්නයක් තුළම වෙනසක් දකින්නට. ඒ හැඩතල අපිට දෙනවා දෙවියන් වහන්සේ මේ හැම දෙයක් තුළම. ඒ නිසා දෙවියන් වහන්සේට වෙනස් වෙන්න කියන්න එපා. අපි වෙනස් වෙමු. අපි වෙනස් වෙමු. ඔබේ ජීවිතයට යහපත් යහළුවෙක් ප්‍රාර්ථනා කරනවා නම් හොයාගෙන යන්න එපා. පළමුව ඔබ හොඳ මිත්‍රයෙක් නැත්නම් යහළුවෙක් වෙන්න ඔබට බොහෝදී හමු වේවි. එනිසා ප්‍රියාදර සහෝදර සම්මිතාතේ දුවේ පුතේ දහම තුල ජීවත් වෙන ඔබත් මමත් ක්‍රිස්තියානි දහම තුල ජීවත් වෙන ඔබත් එහෙම නැත්නම් කතෝලිකයන් හැටියට සක්‍රමේන්තු ජීවිතය තුළ ජීවත් වෙන ඔබ මම අපි ඉල්ලන්න ඕනේ දහමට අනුව මගේ ජීවිතය හඩගස්ව ගන්න. අනිදාට ඔබත් මාත් අත්දැකීවි මහා ප්‍රාතිහාරයන්. ප්‍රාතිහාර කොටස්කරුව වෙන්න ඕනේ ඔබේ මගේ සිතුවිලි සහ එහෙම නැත්නම් ඔබේ මගේ ක්‍රියාව වෙනස තුලයි. උන්වහන්සේව දකින්න ඕනේ ඒ ආදරය තුලයි. එහෙම නොවුනොත් ඔබටත් මටත් සිදු වෙන්නේ නිකම්ම නිකන් ඔහේ යන ජීවිත ගෙවන්නට උන්වහන්සේව පැත්තකට දාලා. එහෙම වෙන්න නෙවෙයි මේ හැම පීඩාවක් තුළම අපට උන්වහන්සේ ඉන්නේ අපෝ ශක්තිමත් කරන්නට. මේ ආවර්ජනය කරන්නට ඕන. ඒ ආවර්ජනය කරද්දී අපි දකිනවා මම ඇයි උන්වහන්සේව අතහරින්නේ? ජෝෂුවා කියනවා අපි කොහෙද හිටියේ? අපිව ගෙනල්ලා විසරෙන් ගෙනල්ලා මෙච්චර දැනක් අපිට දුන්නු දෙවියන් වහන්සේව මට අමතක වෙරන්න පුළුවන් නම් එහෙනම් මම කුහක මිනිස්සෙක්. ඔබේ ජීවිතේත් එහෙමයි. ඉඩ දෙන්න උන්වහන්සේට. ඉඩ දෙන්න උන්වහන්සේට. ඔබ විශ්වාස කරනවා මේ සුදෝ මොහොතේ ඔබේ ජීවිතේ උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන් කියලා. ඒක තමයි ඔබේ ජීවිතේ ලොකුම වටිනාකම. උන්වහන්සේට ඉඩ දෙන්න. ඒ රහස දැනගන්නේ වෙන කවුරුත්. ඒ රහස දැනගන්නේ ඔබත් මාත් විතරයි. ඒකට අනුගත වෙන්නට ඕන ප්‍රේමවන්තයනි. එනිසා දුවේ පුතේ ඔබේ ජීවිතය උන්වහන්සේට බාර දෙන්න.
ඔබ ඉන්න තැන ඉඳන් ඔබ ස්වාමින් වහන්සේ වෙතට හැරෙන්න. උන්වහන්සේ වෙතට හැරෙන්න. මේ මොහොතේ ඒ සියල්ල වෙනස් කරන්න පුළුවන් උන්වහන්සේට විතරයි. අපි කොච්චර දැඟලුවත් ලෝකයේ තුල අපිට පිහිටක් නැහැ. නමුත් උන්වහන්සේ තුලයි ඒ ආදරය අපිට ලැබෙන්නේ. එනිසා අද දවසේ ඔබ ආලින්නේ නම් මේ යාඥාවට සහභාගී වෙනවා. යාඥාවට සහභාගී වෙනවා. බාර කරන්න. ඔබේ දරුවන්ව ළඟට ගන්න. එන දරුවන්ව සිහිපත් කරන්න මේ මොහොතේ. වෙනස් කරන්න උන්වහන්සේ. වෙනස් කරන්න උන්වහන්සේ. ඔබේ ගෙදර මේක බෝඩ් ලෑල්ලක් වෙන්න බෑ. ඔබේ හදවතේ ලියවිච්ච යාඥාවක් වෙන්නට ඕන. රෝගාතුරලා ඉන්න ඔබේ ගෙදර කෙනාගේ අම්මා තාත්තා දුව පුතාගේ හදවතේ ලියවෙන්න ඕන. හදවතේ ලියවෙන යාඥාවක්. ඔබ ඉන්න තැන ඉඳන් ඩැඩ් ඉහළට ඔසවලා දෙවියන් වහන්සේට බාර දෙන්න. දෙවියන් වහන්සේට බාර දෙන්න. පුතේ බාර දෙන්න. දුවේ බාර දෙන්න. ඔබේ අම්මා තාත්තම බාර දෙන්න. දරුවන්ව බාර දෙන්න විදේශගත වෙලා තියෙනවා. ඔබේ දරුවගේ අධ්‍යාපනය බාර දෙන්න. ඔබේ ණයබර බාර දෙන්න. ඒ දෙවියන් වහන්සේව ආදරයෙන් ගන්න ජීවිතයට ආදරයෙන් බැලඳ ගන්න උන්වහන්සේව. බුදුම ආදරයෙන් බැලඳ ගන්න. අතහරින්න පාදුවේ පුතේ. ඉතිහාසයේ අදත් හැමදාමත් ඔබේ මගේ ජීවිතයේ ගෙනියන වහන්සේ. මනසකින් බැලුවද නොහැකි දිවිඳුන් මතය පුරුත් එය නැහැකි මිනිස් මනසකින් බැලුවද නොහැකි දිවිඳුන් මතය පුරුත් එය නැහැකි මරිමවේ බහදුන්නේ දෙව් හඬටයි ජීවිතයේ වහන්සේට අද දවසේ මෙසිය දරම බාර කරන අසහනට පත් වෙලා තිබෙන රෝගාතුරා තියෙන ප්‍රශ්න වලින් ජීවිතේ හඬා වැටෙන මෙසියල්ල වහන්සේ බාර කරනවා. වහන්සේට දෙවියන් වහන්සේට රෝගාතුරලා ඉන්න සියලුගේ ජීවිත තුළ සියල්ල ණය බර තුළ සියල්ල උන්වහන්සේට වෙනස් කරන්න පුළුවන්. ඔබේ දරුවගේ ජීවිතය නාස්ති වෙලා නම් උන්වහන්සේට පුළුවන් වෙනස් කරන්නට. දරුවන් නැතිනම් උන්වහන්සේට පුළුවන් ඔබේ කුස පුරවන්නට. ඔබේ ප්‍රශ්න වලින් මෙරිකලා නම් ඔබ ඉන්නේ විදේශගත වෙන ඔබේ අම්මා තාත්තා දුක් විඳිනවා නම් මේ මොහොතේ බාර දෙන්න සියල්ල උන්වහන්සේට කරන්න පුළුවන්. ඒ දෙවියන් වහන්සේ ඔබේ මගේ ආදරය ඔබේ මගේ මහ බලය අත් දකින්නම් මේ තාත්තේ දුවේ පුතේ. සියල්ල කළ හැකිය සියද්‍රාම දෙවියන් වහන්සේට සියල්ල කළ හැකිය සියල්ල කළ හැකිය සියල්ල කරන වහන්සේ. සුති ස්වාමී ප්‍රශංසා වේවා. හලෙලූයා. ඒ ඔබේ මගේ දෙවියන් වහන්සේ ප්‍රශංසා වේවා. ඔව් ස්වාමී හලෙලූයා. ඔබ වහන්සේට සියල්ල කරන්නට පුළුවන්. ප්‍රේමණීය සොයරිය මේ මොහොත ආශිර්වාදවත්ම මොහොතයි. ඔබ වෙනුවෙන් මා වෙනුවෙන් ජීවිතය හෙළපු ස්වාමින් වහන්සේ
ඔබේ නිවසට යාවෙන මොහොතයි. දිව්‍ය සප්‍රසාද වහන්සේ වැඩම වන මේ මොහොතේදී අපේ සිත් එකලස් කරගෙන උන්වහන්සේට නමස්කාර කරන්නට අපේ ජීවිතය උන්වහන්සේ ඉදිරියේ දිගහරින්නට මේ සුද්ධ වූ මොහොතේදී උන්වහන්සේ තුළ එකමුතු වෙමු. ඔබේ පවුලේ ඔබේ දරුවන්ව ඔබේ සැමියන්ව ඔබේ බිරියව ඔබේ අම්මව ඔබේ තාත්තව මේ හැම කෙනෙක්ම ස්වාමින් වහන්සේ ළඟට ගෙනහින් නමෝ නමෝ වන්දිමු සමිඳු ගුරු සදා වන්දින්න සමිඳුන්ට නමෝ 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 වන්දිමු සමිඳු ගුරු සදා නමෝ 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 වන්දිමු සමිඳු ගුරු සදා ආදේ බේති පිමා උදා හිස දමා ආදේ බේති පිමා උදා හිස නමා නමෝ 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 වන්දිමු සමිඳු ගුරු සදා නමෝ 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 වන්දිමු සමිඳු ගුරු සදා මාගේ සිත ඔබේ නාදනය ඔබටම දීම සුදුසුය නමෝ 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 වන්දිමු සමිඳු ගුරු සදා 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 නිශ්චලව සමිඳුන් දෙහ මොහොතක් බලමු. දිව්‍ය සප්‍රසාදයේ වැඩවසන සමිඳුන් සුදු වචනය කියනවා. සමිඳුන් කෙරේ විශ්වාසය තබන්න, ශක්තිමත් වන්න, ධෛර්යවත් වන්න. සමිඳුන් කෙරේ විශ්වාසය තබන්න. නිශ්චලව ජේසු දිහා බලන්න. නමස්කාරයක් කරන ආකාරයෙන් උන්වහන්සේ ඔබේ නිවසට කැඳවා ගන්න. උන්වහන්සේ පොරොන්දුවක් දීලා තියෙනවා. උන්වහන්සේගේ නාමයෙන් දෙදෙනෙක් හෝ තුන්දෙනෙක් එකමුතු වන්නේද එතන උන්වහන්සේ වැඩ වසනවා කියලා. ඔබ
ඔබේ නිවසේ සිට මේ මොහොතේදී එකමුතු වෙන්නේ අප සමග ස්වාමින් වහන්සේගේ නාමයෙන්. එනිසා ඔබ ලොව කොයි ස්ථානයක සිටියත් ස්වාමින් වහන්සේ මේ මොහොතේදී ඔබ එක්ක වැඩවසනවා. ජේසු දිහා බලලා උන්වහන්සේගේ ඒ සදාතර ප්‍රේමය දෙස බලලා අපි මෙනෙහි කරමු. සමිඳුන් විශ්වාස කරන්නෝ සියොන් කන්දමෙන් අචලය සදාකාලිකය. සමිඳුන් විශ්වාස කරන්නෝ සියොන් කන්දමෙන් අචලය සදාකාලිකය. ප්‍රේමනීය සොයිර සොයිරිය, ඔබ විශ්වාස කරන්නේ, ඔබ අදහන්නේ, ඔබ නමස්කාර කරන්නේ, ඔබ බලාපොරොත්තු තබන් ඉන්නේ ජීවමාන දෙවියන් වහන්සේ කෙරෙහි. ඒ ජීවමාන දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාස කරන අපට උන්වහන්සේ දෙන පොරොන්දුව තමයි ඔබ සියොන් කන්දමෙන් අචලය සදාකාලිකය. දෙවියන් වහන්සේ අපිට ප්‍රේම කරනවා. උන්වහන්සේ අපව පිළිගන්නවා උන්වහන්සේගේ තුරුලට. දුර්වල ඔබත් දුර්වල මමත් බොහෝ වෙලාවට පියතුමා කීවාක් මෙන් අපේ අවශ්‍යතාවල් හොයාගෙන, අපේ ඕනේ පාකම් හොයාගෙන අපි සමිඳුන් ළඟට යනවා. ඒතත අපි ජේසු ළඟට ඇවිල්ලා යන්නේ ජේසුනේ, මං ඔබ වහන්සේ කෙරෙහි විශ්වාස කරනවා. ඔබ වහන්සේ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයාණෝයයි මා විශ්වාස කරනවා. ඔබ වහන්සේ මා වෙනුවෙන් මුළු විශ්වය වෙනුවෙන්ම ජීවිතය හලපු ස්වාමින් වහන්සේයයි මම විශ්වාස කරනවා. හිමි සඳ මාගේ ආලෝකය හා විමුක්තියය. හිමි සඳ මාගේ ජීව ශක්තියය කියන්න ජේසුට. මුළු ලෝකයක් ලැබුණත් මට වැඩක් නැහැ ඔබ වහන්සේ මා සමග යාවුනේ නැත්තම්. මා ප්‍රේමනීය සොයර සොයරිය, ජේසු දිහා බලන්න. ජේසු ඔබට ආදරෙයි කියනවා. ජේසු ඔබට ශක්තිය දෙනවා. ජේසු අපිව ආලේපනය කරනවා. සුදු වචනය ප්‍රකාශ කරනවා. මා ආවේ ජීවනය දෙන්නයි, එය මුළුමනින්ම දෙන්නයි කියලා. ජෝම්තුමාගේ සුවිශේෂයේ 10 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි වගන්තියේ උන්වහන්සේ කියනවා මා ආවේ ජීවනය දෙන්නයි, එය සපුරාම දෙන්නයි කියලා. අපි සම්බන්ධ වෙමු. උන්වහන්සේ තුල යාවෙමු. උන්වහන්සේට මහිමය කියමු. උන්වහන්සේට ජයශ්‍රී කියමු. නිශ්චලව මොහොතක් ඒ දේවත්වය පිළිගන්න. ඒ දේවත්වය පිළි අරගෙන ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට සමිඳුනි
මට ඉඩ හරිනු මැනේ කියලා කියමු. අපි කියමු අපි දුබල වෙන්න පුළුවන්. අපි අසරණ වෙන්න පුළුවන්. අපිට කිසි දෙයක් කරගන්නට බැරි වෙන්න පුළුවන්. ඒත් ඒ හැම අවස්ථාවකම ඔබ වහන්සේ තුරුලේ අපිට ඉන්න ඉඩ හරින්න. ජේසුනේ එවිටයි ඔබේ ප්‍රබලකම අපිට දිස් වෙන්නේ. යාඥා කරලා කියන්නේ දුබල මට දුර්වල මට ඒ දුර්ලභයෙන් ගැලවෙන්නට දෙන්න ඉඩ ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට. ලෝකයත් උන්වහන්සේත් අතර තනි වෙලා අපි සමිඳුන් තුලට යන ගමන්ම ලෝකයේ එක්ක යා වෙලා විටක අපි උන්වහන්සේට නමස්කාර කරද්දී තව මොහොතකින් ලෝකයත් එක්ක ඇලිලා ලෝකයේ විදිහට ජීවත් වෙන්න පටන් අරන් අපි මේ ගීතිකාව උන්වහන්සේට කියද්දී අපි කොච්චර දුර්වලද කියලා මෙනෙහි කරන්න. ගීතාවලී 51 වෙනි වගන්තිය මගේ ජීවිතේට ඔබේ ජීවිතේට මොනතරම් සම්බන්ධද කියලා හිතන්න. දෙවිඳුනි ඔබේ දයා කරුණාවෙන් මට අනුකම්පා කළ මැනව. ඔබේ විපුල දයාවෙන් මාගේ අපරාධ මකා දැමුව මැනව.
අපි ජේසුගෙන් සමාව ඉල්ලමු. මගේ කෙලෙස් මලින් මා මුළුමනින් සෝදාලුව මැනව. මාගේ පාප මලින් මා පිවිතුරු කළ මැනව. ඔබට විරුද්ධව ඔබට පමණක් විරුද්ධව මම පව් කළෙමි. ඔබ හමුවෙහි මම නපුර කළෙමි. සත්‍යයට හා අවංක බවට ඔබ ප්‍රිය කරන සේක. එබැවින් සැබෑ ප්‍රඥාව මට ඉගැන්වුව මැනව. ශුද්ධාත්මයන්ගෙන් මා පිරවුව මැනව. පාපේ වහල් බැම්මෙන් මගේ පරම්පරාවම ගැලවුව මැනව. ශුද්ධ ලේවල මහා අනුහස මටත් මගේ පරම්පරාවටත් දුන මැනව. යක්ෂයාගේ වන්දන වලින් යක්ෂයාගේ මායම් වලින් මගේ දරුවන් රැකගත මැනව. මගේ සැමියා මගේ බිරිය බේරාගත මැනව. යක්ෂයා ලෝකයා මාංශයාගෙන් මා නිදහස් කළ මැනව. ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට සමිදුනි. අනේ මට හිඩ හරි නොවැනේ. සුදුලේවලින් මාව හෝදලා සුද්ධ කරලා මට සමාව දීලා ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට මට ඉඩ හරින්න ස්වාමිනී. ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට සමිඳුනි මට ඉඩ හරිනු මැනේ. ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට සමිඳුනි මට ඉඩ හරිනු මැනේ. දෙවිඳුනි මා තුල නිර්මල සිතක් මවා වදාළ මැනව. තිරසර නව දෙවියක් මට දුන මැනව. ඔබ හමුවෙන් මා පලවා නොහැරිය මැනව. ඔබේ ශුද්ධාත්මය මා කෙරෙන් ඉවත් නොකළ මැනව. කියමු ජේසුට. දෙවිඳුන් ප්‍රිය පඬුරනම් බිඳුණු හදවතකි. දෙවිඳුනි ඔබ තැලුණු බිඳුණු සිතක් ඉවත නොදමනසේක. මාව මගේ බිරිඳ මගේ සැමියා මගේ පුතා
මගේ දුව, මගේ අම්මා, මගේ තාත්තා, මගේ පරම්පරාව ඔබ වහන්සේට විරුද්ධව කළ හැම පාපයකටම මේ සුද්ධ මොහොතේදී මා පශ්චත්තාප වෙලා ඔබේ දහම මගේ දහම කරගන්නට, ඔබේ ධර්මය මගේ ධර්මය කරගන්නට, ඔබේ වචනය මගේ වචනය කරගන්නට, ඔබට ප්‍රියමනාප පවුලක් වන්නට අනේ ජේසුනේ මේ රාත්‍රිය සුද්ධ රාත්‍රිය මගේ නිවස ආශිර්වාද කරන්න, ඔබ සිතන විදියට සිතන්නට, ඔබ කියන දේ කරන්නට, මගේ ගෙදර ඔබටම ඇහුම්කන් දෙන්නට, සවන් දෙන්නට ජේසුනේ සුද්ධ වූ පවුලෙන්, මරි මව්මෙන් ජේසුනේ වෙනස් වෙන්නට ඉඩ දෙන්නට, යාගයක් වෙන්නට ජේසුනේ අපේ පවුලට ඔබේ අතැඟිලි මත රැඳී සිටින්නට සමිඳුනේ අපේ පවුලට ඉඩ දෙන්න. අපි ඔබ තුළම යැපෙනවා. ඔබේ අතැඟිලි මත අපේ ප්‍රශ්න තුල, අපේ කරදර තුල, අපේ අගහිඟකම් තුල, අපේ අඩුපාඩු තුල, අපේ තනිකම් තුල, ප්‍රතික්ෂේප වීම තුල උන්වහන්සේ ප්‍රබල වෙනවා. බලාපොරොත්තු කඩ වෙලා තියෙන මොහොතක උන්වහන්සේ අපේ පවුල තුල ප්‍රබල වෙනවා. අපි කියමු ජේසුට ආරාධනා කරමු. අවසර ඉල්ලමු උන්වහන්සේගෙන්. ජේසු පියාණන් වහන්සේ විසින් ඔබම වෙනුවෙන්ම එවන ලද ජේසු සුද්ධාත්මයන් සමග සුදුවේ ත්‍රිත්වයේ වැඩ වසන ජේසු ඔබව බලවත් කරන, ඔබව ශක්තිමත් කරන ජේසු උන්වහන්සේ ඕ ජේසුනි ඔබ වහන්සේ කෙරෙහි මම විශ්වාස කරනවා. ශක්තිමත් වෙන්න පුළුවන් ඔබ වහන්සේ තුළම පමණයි. සමිඳුන් කෙරෙහි විශ්වාසය තබන්න.
නිශ්චලව වියතෙගිලි අපි උන්වහන්සේ තුළ මට දිගහැරෙමු. රැඳී සිටින්නට සමිඳුනි මට ඉඩ හරිනු මැනී. ජේසු දිහා බලාගෙන නිශ්චලව ඔබේ ප්‍රශ්න, ඔබේ තනිකම, ඔබේ බලාපොරොත්තු සියල්ලම උන්වහන්සේගේ පාමුල තියලා නිදහස් වෙන්න විශ්වාස කරන්න. උන්වහන්සේ තුළ අපට සැනසීම තියෙනවා කියලා. උන්වහන්සේ තුළ අපිට බලාපොරොත්තු තියෙනවා කියලා. වන්දනා කරමු උන්වහන්සේට. වහන්සේ ස්වර්ගීය පූපය උන්න දිවා වදාළසේක. සෑම ප්‍රබෝධයක් විඥානක් වී ඇත්තේය. යාඥා කරම්ම ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනී, ඔබ වහන්සේගේ දුප්‍රාප්තිය හා මරණයේ සේවීම ලෙස මේ පුදුමාකාර ප්‍රසාද නිදානය අපට දානය කළසේක් වේද. ඔබ වහන්සේගේ ගැලවීමේ පලාප සිතන නිතර දැන් ආකාරයෙන් ඔබ වහන්සේගේ ශ්‍රී ශරීරයට ආශ්‍රී රුධිරයට නිසි ගෞරවයෙන් වන්දනාචාර කිරීමට ඔබ වහන්සේගේ රාජ්‍යයේ සමය දැකීමට අපට වරම් දුන මැනව. ඔබ වහන්සේ සදාට වැජපෙනසේක, රජකම් කරනසේක.
ජේසුනි දිව්‍ය සත්ප්‍රසාදයේ දෙවියනි අපි ඔබ වහන්සේට වන්දනා කරමු. ජේසුනි දේව පුත්‍රයාණනි අපි ඔබ වහන්සේට නමස්කාර කරමු. දෙවියන් වහන්සේ ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. සැබෑ වූ දෙවියන් වහන්සේද සැබෑ වූ මනුෂ්‍යාද වන ජේසුස් ක්‍රිස්තුස් ස්වාමී දරුවෝ ආශිර්වාදිත වේවා. ජේසුස් ස්වාමී දරුවන්ගේ ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ ශ්‍රී හෘදය ආශිර්වාදිත වේවා. පූජාසනෙහි දේව ප්‍රසාද නිදහනි ජේසුස් ස්වාමී දරුවෝ ආශිර්වාදිත වේවා. වහන්සේගේ අති අමීල වූ ශ්‍රී රුධිරය ආශිර්වාදිත වේවා. සැලසිලිදායක ආනන් වන ශුද්ධාත්මයාණන් වහන්සේ ආශිර්වාදිත වේවා. උත්තම දේව මාතාවන් වන අතිශුද්ධ වූ මරිය වහන්සේ ආශිර්වාදිත වේවා. වහන්සේගේ නිර්මල පිළිසිඳීම ආශිර්වාදිත වේවා. වහන්සේගේ ප්‍රතාප ස්වර්ගාරෝපණය ආශිර්වාදිත වේවා. අන්‍ය මාතාවන්ගේ මරියා යන ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. වහන්සේගේ බුදු සුදවත් පති වූ සුදෝජසේතුමා ආශිර්වාදිත වේවා. දෙවියන් වහන්සේ තමන් දූතයන් හා සුදවන්තයන් කෙරෙහි ආශිර්වාදිත වේවා. ස්වර්ගයේ වාරවෝ
ප්‍රේමණීය සොයුර සොයුරිය අද විශේෂ නිවේදනයක් තියෙනවා සතුටුදායක නිවේදනයක් ඔබ වෙත ගෙනෙන්නට ලබන සතියේ සිට සෑම සෙනසුරාදාකම මෙම ස්ථානයේ සිට ඉංග්‍රීසි බසින් යාඥාමයක් පවත්වනවා සෑම සෙනසුරාදාකම ලබන සෙනසුරාදා රාත්‍රී 8 සිට 9 දක්වාත් ඉන් අනතුරුව නොවැම්බර් මාසයේදී රාත්‍රී 7:00 සිට 8:00 දක්වාත් ගරු ඔගස්ටින් වල්ලූරන් පියතුමා විසින් මෙහෙවන දිවසප්සාද වන්දනාව සහ යාඥාමය ප්‍රශංසාවේ මෙහෙය ලබන සතියේ සිට සෑම සෙනසුරාදාම ඉංග්‍රීසි බසින් එසේම සිරිත් පරිදි ඉඩ දෙන්න සමිඳුන්ට සෑම ඉරිදා දවසකම මේ ස්ථානයේ සිට ඒ වේලාවට සුපුරුදු වේලාවට රාත්‍රී 8ට ලබන සතියේත් නොවැම්බර් මාසයේදී රාත්‍රී 7:00 සිට 9 දක්වාත් විකාශනය කරනවා අපි ඔබ සමග සම්බන්ධ වෙනවා ඒ සමගම අපට උදව් කරන අපට අතහිත දෙන අපි සමග යාඥා කරන ඔබ නිසාමයි මෙසේ අපට ඔබ වෙනුවෙන්ම කැප වෙන්නට පුළුවන් වෙලා තියෙන්නේ ඒ නිසා මා සමග වැඩ කරන කටයුතු කරන හැම කෙනෙක් වෙනුවෙන් සමගම එකමුතු වෙලා ඔබට දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේ ඔබේ දරු පවුල රැකවේවා. ඔබට යන තැන හරියන්නට සිතන දේ දෙවියන් වහන්සේට අනුව සිතන්නට වරම් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි කියමු ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ඒ ඔබේ දෙවියන් වහන්සේ ඒ මගේ දෙවියන් වහන්සේ උන්වහන්සේ තමයි අපේ රජින්දානෝ අපි හඬ නගා කියමු විශ්වාසයෙන් කියමු ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ගලවන්නට මිනිසත් බව ගත්තෙතුමා මගේ එකම ස්වාමියානෝ මා වෙනුවෙන් දුක් විඳා මා වෙනුවෙන් දිවි දුන්නා මගේ එකම ස්වාමියානෝ මා පාපෙන් ගලවන්නට මිනිසත් බව ගත්තෙතුමා මගේ එකම ස්වාමියානෝ වෙනුවෙන් දුක් විඳා මා වෙනුවෙන් දිවි දුන්නා මගේ එකම ස්වාමියානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ ජේසු මගේ රජින්දානෝ ජේසු මගේ දෙවිඳානෝ එතුමා මගේ එකම රජානෝ එතුමා මගේ එකම රජානෝ එතුමා මගේ එකම රජානෝ එතුමා මගේ එකම රජානෝ සා
කුරුසේ අඩයාලමේ අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ස්ත්‍රී දුස්සාතුගේ නාමයෙන් ආමෙන් ජේසු ඔබ හැමට ජේසු පිහිටයි